ආර්ය ධ්‍යාන සහ අනාර්ය ධ්‍යාන අතර වෙනස පැහැදිලි කරලා දෙන්න කියලා කියනවා. ධ්‍යාන දැන් මේක ධ්‍යාන කියන්නේ දවා හැරීම. ධ්‍යාන කියන්නේ මොකද්ද? දවා හැරීම කියන්නේ යම් දෙයක් తాවකාලිකව යටපත් කිරීම තමයි දවා හැරීම. මුලින් උදුරා ගැනීම නෙමෙයි. එතකොට මේ රිය ගමනට උපකාර වන්නා වූ කරුණු දෙකක් తాවකාලිකව දවා හැරින්න පුළුවන්. රාග ද්වේෂ. රාගයෙන් తాවකාලිකව මිදෙන්න පුළුවන්, ද්වේෂයෙන් తాවකාලිකව මිදෙන්න පුළුවන්. ඒ රාග දේශ දෙක తాවකාලිකව යටපත් කරලා ලබන ධ්‍යාන අනාර්ය ධ්‍යාන. එතකොට මේ අනාර්ය ධ්‍යාන බුදුහාමුදුරන්ගේ දේවල් නෙමෙයි. බෝසත් කාලේ බුදුහාමුදුරුවෝ මේ අනාර්ය ධ්‍යාන 8ම ලැබුවා. හැබැයි නිවනටපත් වෙන්න මඟඵල ලබන්නට, ආර්ය ධ්‍යානයක් ලබන්නට, ආසෝකය කරන්නට, සෝතාපන්න ඵලයටපත් වෙන්නවත් බෝසත්තුමාට බැරි වුණා. ධ්‍යාන 8ටමපත් වුණා. ධ්‍යාන 8ක් තියෙනවා. පළවෙනි, දෙවෙනි, තුන්වෙනි, හතරවෙනි ආකාසඤ්ඤායතන, ආකිඤ්ඤායතන, විඥානඤ්ඤායතන, නේව සංඥානාසඤ්ඤා කියලා ධ්‍යාන 8ක් තියෙනවා. ඒ ධ්‍යාන 8ටමපත් වෙන්න පුළුවන්. අර අසිත තවුස, උද්දකරාම පුත්‍ර, ආලාර කාලාම, ඒ වගේම අපේ බෝසත්තුමා ඔය අනාර්ය ධ්‍යාන 8ටම පත් වෙලා හිටියා. ඒ කාලේ තව උඟක් හිටියා. පස්වග මහණුන් ඔය ශරීර මුගලනාම්දුරත් ඔය ධ්‍යාන 8ටම පත් වෙලා හිටියා. ඒ වගේ බොහෝ අය ඒ අනාර්ය ධ්‍යාන 8ටම පත් වෙලා හිටියා. ඒ කාලේ හිටියා. අදත් ඉන්නවා. නැත්තේ නෑ. අදත් ඔය භාවනා මධ්‍යස්ථාන වල අනාර්ය ධ්‍යාන කීපයකට පත් වෙච්චා ඉන්නවා. මම හොඳටම දන්නවා ඉන්න බව. හැබැයි එතන මේ తాවකාලිකව යටපත් වීමක් නිසා මුල් ගලවල නැහැ. මුල් ගලවන සමුත්තේජේ. සමුත්තේජේ කියන්නේ මොකද? අර රාගය මුල, ද්වේෂ මුල, මෝහ මුල තුනම මුලින්ම ගලවලා අයින් කරනවා. එතකොට අර රාග මුල, ද්වේෂ මුල, මෝහ මුල මුලින් ගලවන ඉදිරිපත් අයින් කරනවා නම් විතරයි ආර්ය ඥානයකට එන්නේ. දැන් රිය අරිය වෙන්නේ නැහැ. දැන් අරිය පරිේශන සූත්‍රයේ බුදුහාමුදුරුවෝ පරිේශන දෙකක් කරලා කියලා තියෙනවා. රිය පරිේශනය මන අනාර්ය පරිේශනය සහ අරිය පරිේශනය. දැන් මේ රිය කියන්නේ මොකද? ගමන යන්නට, ගමන හොරෙන් යන්නට උපකාර වන දේ තමයි අනාර්ය පරිේශනය. අර අනාර්ය ධ්‍යාන ලැබුවාම අර ආකාසඤ්ඤායතන, ආකිඤ්ඤායතන, විඥානඤ්ඤායතන කියන තැන අර අරූපී අසඤ්ඤතල හතරේ අර ටෙම්පරරි හෙවන් කියන එක. එහෙම නැත්නම් తాවකාලික නිවන කියන එක තියෙනවා. එතන දුකක් නෑ. දැන් ඔය කියන බ්‍රහ්මතල හතර, අරූපී බ්‍රහ්මතල හතරක් තියෙනවානේ. ආකාසඤ්ඤායතන, ආකිඤ්ඤා නඤ්ඤා, විඥානඤ්ඤා, නේවසා නාසඤ්ඤා. සංඥා නෑ එතන. ඒකින්ද එතන දුකක් නෑ. එතන දැන් බ්‍රාහ්මණයෝ හිතාගත්ත, බ්‍රාහ්මණයෝ එදා හිටපු ජෛනාගමේ බ්‍රාහ්මණයෝ හිතාගත්ත මෙන්න මේක තමයි නිවන. ඒ සඳහා ඔය తాවකාලික අනාර්ය ධ්‍යාන ලැබලා බ්‍රහ්මත්වයටපත් වීම හැම ජෛනාගමිකයෙක්ම, හැම බ්‍රාහ්මණයෙක්ම එදා අගය කළා, වටිනවා කියලා හිතුවා. ඉතින් ඒක නිසා ඒගොල්ලෝ ඒක කරා. හැබැයි බුදුහාමුදුරුවෝ මේ తాවකාලිකව ලබන මේ අනාර්ය ධ්‍යාන වලින් වැඩක් නැහැ. අපි තවදුරටත් ඒ ශක්තිය ඉවර කළාම නැවත අපාය යන්න පුළුවන්. නමුත් ආර්ය ධ්‍යාන ලැබුවොත් ඒ සමගම මඟඵල නියත වශයෙන්ම ඒවා හරිය. ක්‍රිය හරිය කරලා. ගමන සංසාර ගමන යන්නට උපකාර වන සියලුම කරුණු මුල් සිඳලා. මුල් සිඳින්නේ නැතුව, සම්මාදිට්ඨියටපත් වෙන්නේ නැතුව, සම්මදක්ඛාතා වෙන්නේ නැතුව, මේ දසනේන සම්පන්නව වෙන්නේ නැතුව අරිය ධානයක් ලබන්න බෑ. අරිය ධානය කියන එකේ තේරුම මගඵල සමග ලබන ධානයක්. එහෙම නැත්නම් රාග මුල, ද්වේෂ මුල, මෝහ මුල විශේෂයෙන් තේරුම් අරගෙන මේ මුල් තුනම සිඳිය හැකි, සිඳිය යුතුයි. අන්නේ දැක්ම දැක්කාම සෝතාපන්න ඵලයටපත් වෙනවා.